ආදරණීය දරුවනි, දෙමව්පියනි, 2027 ඒ ලෙවල් කරන දරුවන්ගේ නුගේගොඩ රොටරි ආයතනයේ පන්තියේ අද අපි ආරම්භ කළේ මිනුම් උපකරණ පාඩමයි. දැනට ඔබ යන පන්තියේ ඒකක සහ මාන පාඩම අවසන් කරලා නැත්නම්, එහෙම නැත්නම් අනවශ්‍ය ලෙස සෙමින් උගන්වන්නේ නම් ඔබ නොපමාව අපේ පන්තියට එන්න. අපි ඉතා ඉක්මනින් විෂය කරුණු නිවැරදිව සරලව උගන්වනවා. ඒ වගේම පාඩමක් ඉවර වුණාට පස්සේ 1982 සිට මේ දක්වා පහුගිය අවුරුදු වල සියලුම MCQ සාකච්ඡා කරනවා. ඊට පසුව තමයි අපි ඊළඟ පාඩමට යන්නේ. ඒ නිසා අපේ පන්තියට එන ළමයින්ට සෑම විටම භෞතික විද්‍යාව හරිම ලේසි. ඕනම ගැටලුවක් විසඳීමේ හැකියාව ලැබෙනවා.